මේ දේ තමයි BMW series එකේ ක්ලාසික් වගේ වෙහිකල් එකක් මේක. අමුතුම ඩිසයින් එකක් තියෙන කම්ෆර්ටබල් වෙහිකල් එකක්. ඔයාලටම පේනවා කොච්චර කම්ෆර්ටබල්ද කියලා. මේක සාමාන්‍යයෙන් හොඳ ලක්ෂරි ෆීල් එකක් එක්ක ගමනක් යන්න පුළුවන්. චාම් සරල. මේකේ ඩිජිටල් මීටර් එකක් නෙමෙයි නෝමල් මීටර් එකක් තියෙන්නේ. ඒ වුණාට හොඳ ස්පේස් තියෙන හොඳ වෙහිකල් එකක්. අපිට ඕන නම් ඇම්බියන්ට් ලයිට් වුණත් මේකට ෆික්ස් කරගන්න හැකියාවක් තියෙනවා. මේක ඩිජිටල් පැනල් එකක් තමයි මෙතන තියෙන්නේ. ගියර් නොබ් එක, ඒ වගේම මෙතන ආම් රෙස්ට් එක මේ විදිහට අන්ලොක් කරගන්න පුළුවන්. මේ විදිහට පවර් අවුට්ලට් තියෙනවා, පොඩි USB type C මේවත් තියෙනවා. අපිට ස්ටෝරේජ් ඒරියා එකක් තියෙනවා. මෙතන වයර්ලස් ෆෝන් චාර්ජින් එකක් තියෙනවා. මේ විදිහට තමයි අපිට මේවා කරන්න තියෙන්නේ. මෙතන බටන් එක ප්‍රෙස් කරපු ගමන් ආම් රෙස්ට් එක ඕපන් වෙනවා, ස්ටෝරේජ් ඒරියා එක. එහෙම තමයි තියෙන්නේ. ඉස්සරහා කෑල්ල මේ ස්ටියරින් වීල් එක ක්‍රූස් කන්ට්‍රෝල් ඒරියාස් තියෙනවා. BMW logo එකත් එක්ක හොඳට ග්‍රිප් වෙන හොඳ ස්ටියරින් වීල් එකක් තියෙනවා. මේ ස්ටාර්ට් බටන් එක මෙතන තියෙනවා, ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි එන්නේ. මෙතන මිරර්ස් ඔක්කොම තියෙනවා, බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි තියෙන්නේ. අපි යන් ඔහොම පිටිපස්සට. ආ නෑ, මෙතන අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට කප් හෝල්ඩර්ස් දෙකක් එනවා. ඒක හරිම ලේසි එක ඕපන් කරන්න. මේ විදිහට කරපුවම ඒක ඔටෝ ඕපන් වෙනවා. මේ ෆීචර්ස් ටික තමයි තියෙන්නේ. අපි යන් පිටිපස්ස. පිටිපස්සට ආපුවම මේ වගේ පොඩි ලයිට් එකක් උඩ තියෙනවා. ඒ වගේ මේ වගේ කම්ෆර්ටබල් සීට්ස් තමයි ඇවිල්ලා තියෙන්නේ. මෙතන තුන් දෙන්නෙක්ට තමයි යන්න කම්ෆර්ටබල්. හැබැයි තුන් දෙනෙක්ටත් යන්න පුළුවන්, නෝ ඉෂුව. ඒ වගේම මෙතන AC ලූවර්ස් දෙකක් තියෙනවා. ඒ වගේම මෙතන එතන පොඩි ඒරියා එකක් තියෙනවා. ෆෝන් එකක් අනම් තියාගන්න යන්න තියෙනවා හිතන්නේ. මෙතන AC ලූවර්ස් දෙකක් තියෙනවා. හොඳට ලෙග් ස්පේස් තියෙනවා, ඔයාලට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් හොඳ ලෙග් ස්පේස් එකක් තියෙනවා. හොඳට ස්පේස් තියෙන කාර් එකක් තමයි මේක. BMW කියන්නේ ඉතින් හොඳ කම්පැනි එකක්. මේ වගේ බියුටිෆුල් ඉන්ටීරියර් ඩිසයින් එකක් තමයි මේකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට තමයි ඉන්ටීරියර් ඩිසයින් එක ඩිසයින් වෙලා තියෙන්නේ. ඔයාලට මේ වෙහිකල් එක මිලදී ගන්න ඕන නම් මගේ කන්ටැක්ට් නම්බර්ස් තියෙනවා පල්ලෙහා බයෝ එකෙත් දාලා තියෙනවා. ඔයා මාව කන්ටැක්ට් කරගන්න මේකේ මිල ගණන් කතා කරගන්න. ඉතින් thank you so much මගේ වීඩියෝ එක නැරඹුවට. ඔයාලත් කැමති නම් මේක මිලදී ගන්න මගේ කන්ටැක්ට් නම්බර් එකෙන් මාව කන්ටැක්ට් කරගන්න. අඩු මිලකට තියෙන්නේ, බොහොම අඩු මිලකට. මේ BMW මේ රේන්ජ් එකේ යන අඩුම මිලක් තමයි මේකට තියෙන්නේ. ලොකු මිල ගණන් නෑ, මේ සාමාන්‍යයෙන් හොඳ මිලකට තමයි මේක සෙල් වෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න.